किसी हत्तुने परिच्छेदे गुरुवरुण कीर्तिय पर मत इवसीम आनंद हिमी कथिकासने वेतट कोस शालावे रसु पंसेय रातुन वहनसेला देसट कथा कुट दिनये कटेतु आरंभ कराई मा विसिन मिसे असन लदी एक वतावक बुदुरजानन वहनसे भिक्षुन रसक पिरिवरा कोसुल दनावट वडिन अतरतुर नगर विंदनम कोसुल गम्मानेट वेडिया इम गम्माने बमुनु गृहपतिन उन्वहनसेट वेंद इकत्पस्व हिंदकत कल्हि बुदुहिमियन मिसे वदालह गृहपतिनि अन्य तीर्थक श्रमण ब्राह्मणयान नुंबलागिन किमदु श्रमण ब्राह्मणयांट गौरव नुकलयुतु दै असुविट मेसे पिलितुरु दियुतुय यम श्रमण ब्राह्मण केनिक असिन दन्ना रूपारम्मणयनहि प्रहीन नुकल राग द्वेष मोहयन एत्तेद नुसंसुन सित्तेत्तेद कैन वचनीन मनसिन कलिन कल यहापत ऊद अयापत्तूद पैवत्मिन युक्त ऊद इवन नंट गरु नुकलयुतुय इमिन्म रूपारम्मणयन हि राग द्वेष मोह प्रहीनकल सन्सुन सित एति कैन वचनेन सितिन यापत् देकरन श्रमण ब्राह्मणयन्ट गरु कलयुतुय आनंद हिमि सूत्रे अवसाने दक्वाम देशना कराई महाकस्सप हिमि दिवा दाने वेनुवेन यमेरुकाव नाद कराई मिदिन दानेय विशाकाव विसिन पिलेलकर तिमिनी सोपाक हिमि आनंद हिमियांगे वेलमिटिन अल्ला उन्वान सेट रस्वीम शालावेन पिटवयन्नट अत उदाव देई अनुगाविकेन रस्करकेनीम संदहा तरंग वेदी बहो दिनाट सीम इदिरिवादिकं कल आयतत बुदुन वहन से करुणावेन हा त्यागवंत भावेन सेलकुवा ये कंद बेसयान अतर सोपा कहिमी पवसाई उन वहन से किसी विटक अन आयको हिला दुटुए नहे किसी विकुट अवत्या कलेत नहे तमंटम सत्य कुमकते तीरने करानट उन वहन से इड दुन्ना ए देशना कल सूत्रय एयट हुंद निंद सुना आनंद हिमिया सोपाक हिमिवरुन एविद्यान मनपिते ओंटलान्म महा कस्सप हिमि कथा कराय आनंद हिमियन उदे देशना कल सूत्रय अद दिवा वरुए साकच्चावट कतहकि अद अप कथा करान्ने अप हा तरंग वेदनु आयगेनाय मे वदन पवसद्दे महा कस्सप हिमि सिनासे बुदु हिमियन्गे दामहा तरंग वदिन्नट हो समकरन्नट अन किसिंदु दामकट बह इवन दामक एति विलत नह एति वेन्नेत नह नमुत एसे नुसितु अय अपट अनंतवत मुनगसे थियेनवा एमेन्म बुदु हिमियन्ट पहर गसन्नट विनत लब्धिकयन कोइतनम्नम असत्य चोदना कलाद यै आनंद हिमि पवसाय अद अपे अनुकारक रस्वीमट सहभागी वेन्नयै कुमार कस्सप हिमियन्टत् विशाखावटत् धनंजयटत् मा आराधना कला ओउन्गे अदहस अद अपे साकच्छावट गोडक् प्रयोजनवत् वेवी महा कस्सप हिमि पवसाय दिवा दानीय सूदानम कर एत्ते विशाखावह धनंजय विसिनि विशाखाव कलिन तेनु मंडपय देन अपूर्व शैलमे हा देवमे कैटयाम वलिन अलंकृत वेई एवाये कैटयाम वी एत्ते बुदु हिमियन्गे जातक कथावल अडन गुदेय रहतन वहनसेला पेदुरुमत दानियट हिंदगन्नट पेर विसल शालावे मिनित्तु किहिपयक्म एहि सुंदरत्वय नलबति विशाखात् धनंजयत् भिक्षुन वहनसेला हरसरिन पिलिगत्ते ओंगे दिपा वंदिमिनी ओहु रस्सु पंसेयक रहतुन वहनसेलाट दाने पिरिनमान्ने बहु सेवकयन्गेद अत् उदव्विनी
ඔබේ පවුලේ තොරතුරු කෙසේද යයි දානෙන් පසු ආනන්ද හිමියන් විශාඛාවගෙන් විමසයි හැම දිනාම සොයෙන් ඒ හැම දිනාම ඔබ වහන්සේව ඉමහත් ගෞරවයෙන් නිතර සිහිපත් කරනවා යලිත්වතාවක් මේ සත්ක්‍රියාවට සම්බන්ධ වීම ලැබීම ගැන මට ඉතාම සතුටුයි විශාඛාව පවසයි දිවා දානෙන් අනතුරුව සංගායනා කාරක භික්ෂුන් වහන්සේලා සේම අනුකාරක සභාවේ අනෙක් රහතුන් වහන්සේලාද සුව පහසුව හිඳගෙන සාකච්ඡාවට සැරසෙති බහනක භික්ෂුන් වහන්සේලාද දෙනිත් පියා සිය කටයුතු වලට සූදානම් වෙති බුදු හිමියන් මෙලවට පහළ වුණේ තවත් වැදගත් ගුරුවරුන් සය දෙනෙක් ලොවට පහළ වූ කාලයේමයි මෙය ඉතිහාසයේ පෙර නෝ විරෝධය යයි මහා කස්සප හිමි පවසයි මේ හැම ගුරුවරයෙකු වෙතම සෑහෙන අනුගාමිකයන් පිරිසක් සිටියා ඔවුන්ගේ දර්ශනයන් එකිනෙකාට වෙනස් ඇතම් අයගේ දර්ශනයන් හාස්‍යය උපදවනවා උපාලි හිමි පවසයි හරියට පූර්ණ කස්සප වගේ කියමින් විශාඛාව සිනාසෙයි මන් එහෙම කියන එකත් හරි නැහැ මොකද ඔය කාරණය ඔප්පු වී නොමැති නිසා නමුත් මම අහලා තියෙනවා ඔහුගේ සම්භවය ගැන මන් අහලා තියෙන විදිහට දවසක් පූර්ණ කස්සප හොරු කණ්ඩායමකට මැදි වුණා ඒ අය පූර්ණ කස්සපගේ ඇඳුම් සේරම සොරකම් කළා විලි වසා ගන්නට විදියක් නැති නිසා ඔහු නිරුවතින්ම විලි බිය නැතිව ගම්මානයකට ඇවිදගෙන ගියා ඔහුව දුටු ගම්මුන් හිතලා තියෙන්නේ මේ පෝජනීය තවුසෙක් කියලා කිසිම ඇලීම් පැඳීම් වලින් තොර කෙනෙක් කියලා මේ නිසා කෑම බීම දීලා ඔහුව රැකබලාගෙන තියෙනවා සමහරු ඇඳුම් පූජා කළත් ඒවා බාරගෙන නැහැ නිරුවත් සාධුවරයෙකු ලෙස ලැබපු සත්කාර රසවිඳින කොට ඒවා දාලා යන්න බැහැනේ ඕක තමයි විශ්වාස නොකලත් පූර්ණ කස්සපගේ ආරම්භය අන්තිමේදී 500ක් නිරුවත් අනුගාමිකයන් ඔහු වටා එකතු වුණා විශාඛාව පවසයි පූර්ණ කස්සපගේ ඉගැන්වීමට අනුව මිනී මෙලුමක් වැනි අපරාධයක් කළත් දානය ශීලය ඇත්ත කතා කිරීම වැනි පින්කමක් කළත් කිසිම බලයක් නැහැ කොටින්ම කීවේ ක්‍රියාවන්හි ප්‍රතිඵලයක් නැත කියලයි බද්දේ හිමි පවසයි මං අසා තිබෙනවා මක්කලේ ගෝසාල උපන්නේ ගව ගාලක කියා දවසක් ඔහු තම ස්වාමියා සමග තෙල් කලයක් හිස තියාගෙන ගමන් කළාලු බිම මඩවෙලා ඔහු ලිස්සා වෙටි තිබෙනවා තෙල් නාස්ති කළ නිසා ස්වාමියා උරණවේ කියා සිතා බය වෙලා ගෝශාල දුවලා තිනවා ස්වාමියා මක්කලි ගෝසාලගේ අමුඩ කෙටින් ඇදලා ඒත් ගෝසාල දුවලා අමුඩය ස්වාමියාගේ යතේ ඉන්පසු ගෝසාල නිරුවතින්ම ගම්මානයකට ගිහින් එහිදී පූර්ණ කස්සප ලැබපු ගරු සම්මාන ඔහුටත් ලැබිලා ඉක්මනින්ම ඔහු ජනප්‍රිය උනාලු විශාඛා පවසයි ගෝසාල දේශනා කළේ ජීවිතේ හැම දෙයක්ම පෙර සිට තීරණය වී ඇති බවයි එමෙන්ම කර්මය ඵලය නැහැ කියලත් ඔහු ඉගැන්නුවා මේ ක්‍රියා කරේ කොහොමද කියා මට නම් තේරෙන්නේ නැහැ ප්‍රායෝගික වශයෙන්වත් දාර්ශනික වශයෙන්වත් එහි අරුතක් නැහැ ඔහු තවදුරටත් ඉගැන්නුවා ලෝකය අන්තිමේ විනාශ වෙන බව ඒත් කවදාදයි කීවේ නැහැ මහා කච්චායන හිමි පවසයි අජිත කේස කම්බල වඩා ජනප්‍රිය වුණේ මිනිස් කෙස් වලින් හැදු ලෝගුවක් ඇඳ නිසා එය සීත කාලයට සීතයි ගිම්හාණයට උණුසුම් එයත් මට නම් තේරුම් ගන්නට බැහැ මගේ සේවිකාවක් දින ඔහුව කඩ වීදියේ දැක තිබෙනවා ඒ කීවාලු ඔහු හරිම දුකඳ බව අනෙක
නවත්තගන්නෙම නැතුව ශරීරය කෙසුවාලු විශාකා පවසයි අජිත කේස කම්බල ශුන්්‍යතාවාදී ඔහු පොද පූජා හොඳ නඩක ක්‍රියාවල ඵලය දිව්‍ය ලෝක විශ්වාස කළේ නැහැ මිනිසුන්ට අධි මානසික ශක්තිය ඇතැයි විශ්වාස කළෙත් නැහැ මරණින් මතු ජීවිතය ගැන කතා කිරීම පළක් නැතයි කීවා කෙනෙක් මරුණාට පසු ඒ සිරුර සතර මහා භූතයන්ට එක්වෙනවා කියනක ඔහුගේ විශ්වාසයයි අනුරුද්ධ හිමි පවසයි පකුද කච්චායන හැම විටම ඇල් වතුර මඟ හැරියේ ඒ වායේ කුඩා ජීවීන් ඉන්න නිසා ගඟකින් හරි දොලකින් හරි එගොඩ වෙද්දී ඔහු වැලි වලින් ස්තූපයක් හදා පරපණ නසන්නේ නැහැ කියා බාරයක් වෙලා තමයි දින් එගොඩ උනේ විශාකා පවසයි වෙනස් නොවන පදාර්ථ හතක් තියෙනවා කියා පකුද කච්චායන ඉගෙනුවා ඒ එකක්වත් සතුට හෝ වේදනාවට අදාළ නැහැලු ඔහු කීවේ කෙනෙක් මිය ගියාම සිරුර යලිත් අර පදාර්ථ හත බවට පත්වනවා කියායි උපාලි හිමි පවසයි සිය ඇමතිවරුන් අජාසත් රජතුමා මේ හැම ගුරුවරයෙකු ළඟටම ගෙන ගියා ඔහු කීවේ මේ හැම දිනාගින්ම වඩාත් මෝඩ සංජය බෙල්ලට්ටි පුත්ත කියලයි ඔහුගේ දර්ශනය උවමනාවෙන්ම මනස හරි මාර්ගයෙන් ඉවත් කරනවා වගේ මිනිස් මනසට මුහුණ පාන්න සිදුවන කිසිම ප්‍රශ්නයකට ඔහු පිළියමක් විසඳුමක් දුන්නේ නැහැ ඔහු කිසිම වගකීමක් නැති වික්ෂිප්ත අයෙක් මට නම් හිතෙන්නේ ඔහු කිසිම දෙයක් ඉගෙනුවේ නැහැ කියලයි විශාකා පවසයි ජීවක අන්තිමේදී අජාසත් රජතුමා බුදු හිමියන් හමුවට කැටුව ගියා උන්වහන්සේ ඇසුවා අර ගුරුන් හය දෙනා මොනවාද කීවේ කියා රජතුමා ඒ තොරතුරු හෙළි කළා ඒ එක්කයි කුවෙන්වත් තමාට සෑහීමකටපත් නොවිය හැකි බව රජතුමා කීවා ඒ එක ඉගැන්වීමක්වත් ඔහු පිළිගත්තේ නැහැ පිළි නොගත්තේ නැහැ ඒ දර්ශන එකක්වත් ඔහුගේ සිත් ගත්තේ නැහැ ඒ ගුරුවරුන් තමා ඇසු ප්‍රශ්නවලට එක එල්ලේ පිළිතුරක් නොදුන් බවයි ඔහුට වැටහුනේ බුදු හිමියන් මුණගැසී ටික කලකින් ඔහු යාව ජීව උපාසකයෙකු වුණා උපාලි හිමි පවසයි අනෙක් අය හා සසඳන විට කැපී පෙනෙන තැනැත්තා තමයි නිකණ්ඨ නාත පුත්ත සමහර විට ඔහුව හැඳින්වුවේ මහා වීර නමින් රජගහ නුවරම ඔහු ජෛන ආගම ව්‍යාප්ත කළා ඔහුට පෙර විසූ පාර්ශවනම් ගුරුන්ගේ උදව්වෙන් නිකාය පිහිටෙව්වා කියා කියන්නත් පුළුවන් පාර්ශවහා නිකණ්ඨ නාත පුත්ත එකම විශ්වාසයන් හා මතයන්හි එල්බ ගන්නට ඇති එනත්නම් පාර්ශවගේ සිතුවිලි වඩාත් නිකණ්ඨ නාත පුත්ත අතින් පෝෂණය වන්නට ඇති ඒ දෙදෙනාගේ විශ්වාසයන් අන්තිමේදී ආවුණා ඒ අයගේ ඉගැන්වීම් වල සංවර සීල හතරක් පහක් තිබෙනවා ඒන් තුනක්ම අපේ සිල්පද වගේ ප්‍රාණඝාතයෙන් වැළකීම සොරකමින් වැළකීම බොරු කීමෙන් වැළකීම ආදියයි මහා කස්සප හිමි පවසයි ජෛනයන්ගේ හතරවැනි පස්වැනි විනයන්හි කියවෙන්නේ බඹසර රැකීම හා කිසි දෙයකට අයිතිවාසිකම් නොකීමයි පාර්ශවනම් මුල් ගුරුන් ඔහුගේ අනුගාමිකයන්ට කීවේ සම්පූර්ණයෙන් නිර්වත්ව ජීවත් විය යුතු බවයි උපාලි හිමි පවසයි වඩාත් පැහැදිලි කරනවා නම් මහාවීර ඒ අයට කීවේ අදිනවා නම් සුදු ඇඳුම පමණක් අඳින්න කලින් සිටි ගුරු පාර්ශව කියා සිටියා සියලු අනුගාමිකයන් නිර්වතින්ම සිටිය යුතු බව උපාලි හිමි පවසයි ජෛන ඉගැන්වීම හා අපේ ඉගැන්වීම අතර තවත් වෙනසක් තමයි ශාස්ත්‍රවරුන්ගේ අදහස අපට ධර්මයේ තීර්ථකයන් හා දෛවඥයන් නැහැ අපට සිටින්නේ
බුදුරජාණන් වහන්සේ පමණයි. පාර්ෂව තමයි ඔවුන්ගේ 23 වෙනි තීර්ථකයා. මහාවීර ඒ නැත්නම් නිගණ්ඨ නාතපුත්ත තමයි 24 වෙනි තීර්ථකයා. නිගණ්ඨ නාතපුත්ත විසින් ඒ කණ්ඩායමේ අවසාන තීර්ථක ශාස්ත්‍රෝත් හැටියට තමාම හඳුන්වා දුන්නේය. විශාකා පවසයි. මේ ගුරුන් 6 දෙනා බුදු හිමියන් නිවන් අවබෝධ කරගන්නට බොහෝ කලකට පෙර සිට තනින් තැනට යමින් තමන්ගේ දර්ශනයන් හැම දිනාටම කියා දුන්නා. බොහෝ මිනිසුන් මේ අයව දැන සිටියා. ඒ අය රජවරුන්ගේ උදව් සොයා ගියා. එයින් පිරිස් බලය සහ ධන බලයත් වැඩුණා. පුන්න හිමි පවසයි. මේන් බොහෝ දිනා බුදු හිමියන්ගේ කීර්තියට බරපතල හානි කරන්නට තැත් කළා. ඇතැම් විට බුදු හිමියන්ව විනාශ කිරීමට උන්වහන්සේට අපහාස කිරීමට ඒ අය නොයෙකුත් ප්‍රයෝගයන් කළා. නම් බුදු හිමියන් කිසි විටක පැමිණිලි කරේවත් පෙරලා පලිගන්නට ගියේවත් නැහැ යයි ආනන්ද හිමි පවසයි. මා හිතන්නේ අවිහිංසාවාදී වූ මහාවීර බුදු හිමියන්ගේ කීර්තියට අපහාස කරන්නට නැතිව ඇති. කුමාර කස්සප හිමි කියයි, මා ඔබ වහන්සේ සමග එකඟයි. එක් සූත්‍රයක තිබෙනවා, මහාවීර හෝ නිගණ්ඨ නාතපුත්තගේ දායකයෙක් වූ උපාලි කියන කෙනෙක් ගැන. මහාවීර උපාලිව එව්වා බුදු හිමියන් වෙතට උන්වහන්සේ හා කර්මය පිළිබඳව වාද විවාද කර උන්වහන්සේව පරදවන්න. විවාදයෙන් පසු උපාලිට වැටහුණා බුදු හිමියන් නිවැරදි බව. උපාලි බෞද්ධ උපාසකයෙකු වීමට බුදු හිමියන්ගෙන් අවසර ඉල්ලා සිටියා. පුන්න හිමි පවසයි. බුදු හිමියන් ඔහුට පැවසුවා ආයෙත් සිතා බලන්නට කියා. ඒ තරම් ඉක්මනින් තම මුල් ගුරුන් ඉවතලන්නට එපා කියා උන්වහන්සේ කීවා. ඔබ වැනි කීර්තිමත් අයෙකු තවත් හොඳින් සිතා බැලීම වැදගත් කියා බුදුන් වහන්සේ උපාලිකින් දෙවැනි වතාවටත් තෙවැනි වතාවටත් ඉල්ලා සිටියා. බුදුන් වහන්සේ කීවා, බෞද්ධ වුවත් දිගටම පෙර පරිදි තම මුල් ගුරුන්ට උදව් කරන්න ගෞරව කරන්නය කියා. උන්වහන්සේ අන්තිමේදී උපාලිව උපාසකයෙකු ලෙසට බාරගත්තා. නමුත් කලින් ගුරුවරයාට පෙර පරිදිම උදව් කරන බවටත් ගෞරව කරන බවටත් පොරොන්දු කරගත්තා. බුදු හිමියන් කාගේවත් සිත රිදවූයේවත් හිංසා කළේවත් නැහැ. තමාට එරෙහිව කතා කළ කෙනෙකුටවත් තමාට හිංසා කරන්නට හානි කරන්නට තැත් කළ අයෙකුටවත් රිද වූයේ නැහැ යැයි පුන්න හිමි පවසයි. බ්‍රහ්ම ජාල සූත්‍රයේදී බුදු හිමියන් මේ ආකාරයට දේශනා කළා යැයි ආනන්ද හිමි පවසයි. මහණෙනි, අනුන් මාගේ හෝ ධර්මයේ හෝ සංඝයාගේ නුගුණ කියද්ද ඒ නුගුණයෙහි ඔබ විසින් කෝප නොකළ යුතුය, අමනාප නොවිය යුතුය, සිත් අසතුටු නොවිය යුතුය. මහණෙනි, අනුන් මාගේ හෝ ධර්මයේ හෝ සංඝයාගේ හෝ නුගුණ කියද්ද ඒ නුගුණ කියන්නන් කෙරෙහි ඔබ කිපේනම් හෝ නොසතුටු වෙයිනම් ඔබටම අන්තරාය වන්නේය. මහණෙනි, අනුන් මාගේ හෝ ධර්මයේ හෝ සංඝයාගේ හෝ නුගුණ කියද්ද ඔබ කිපේනම් හෝ නොසතුටු වෙයිනම් කිමෙක්ද ඔබ අනුන්ගේ සුභ සිද්ධිය හෝ අසුභ සිද්ධිය දන්නේහුද? ඉතින් ඒ ආකාරයට බුදු හිමියන් අපට කියා දුන්නේ, යම් කෙනෙක් බුද්ධ ධම්ම සංඝ යන ත්‍රිවිධ රත්නය එලා දුටුවත් එයට ප්‍රශංසා කළත් ඒ ගැන උපේක්ෂාවෙන් ඉවසන්න කියායි. මානම් කියන්නේ එවන් උපදෙස් අතිශයින්ම අසාමාන්‍යයි. ඒ නැත්නම් එය වෙනත් කිසි ගුරුවරයෙකු නොකළ දෙයක් බවයි සෝපාක හිමි පවසයි. බුද්ධ ශ්‍රාවකයන් බවට පත් වූ අන්‍ය අනුගාමිකයන්ගේ පෙර ගුරුවරුන්ට
දිගටම ගෞරව කරන්නේයි බුදු හිමියන් කීවත් ඒ ඒ ගුරුවරුන් එසේ කීවේ නැහැ මා පුත්කලකව සම්බන්ධ වූ ඉමදු අවස්ථාවන් දෙක තුනක් තිබෙනවා ඒවා වාර්තාගත කිරීමට මෙය හොඳම අවස්ථාවයයි මට හිතෙනවා විශාඛාව පවසයි විශාඛාවනි පවසන්න ඔබ තුමියගේ ඇසින්දුටු සාක්ෂි අනාගත ශාසනයේ සමාජිකයන්ට බෙහෙවින් ප්‍රයෝජනවත් වේවි මහා කස්සප හිමි පවසයි අප කලින් සඳහන් කළ එක ගුරුවරයෙක් බුදු හිමියන් කෙරේ තදින්ම ඊර්ෂ්‍යා සහගත වුණා රහතුන් වහන්සේලාට ඒ කවුදයි සිතා ගන්නට පුළුවන් වුණත් මා මෙහිදී නමක් සඳහන් කරන්නේ නැහැ ඒ තනත්තාගේ අනුගාමිකයන් බොහෝ දෙනෙක් ඔහුව හැරදමා බුදුන් වහන්සේ වෙතට ආවා එකි ගුරුවරයාගේ ගෝලයන් අඩුම තරමින් සතියකට දහ දෙනා බැගින්වත් ඔහුව හැරදා යන්නට ඇති ඔබ ඔය කියන ගුරුවරයා හොඳටම කැළඹෙන්නට ඇති නේද යයි බද්දේ හිමි පවසයි කැළඹුණා කියන වචනය ඔහුගේ මනසේ තත්ත්වය විස්තර කිරීමට ප්‍රමාණවත් නැහැ ඔහු හොඳටම කුපිත වුණා ඔහුට කළ හැකි වූයේ තමා ගොඩනගාගත් දෙය ඇස් පනා පිටම අතුරුදාන් වනවා බලා හිඳීම පමණයි බුද්ධ යන වචනය ඔහු අසන්නටවත් කැමති වුණේ නැහැ ඒ වචනය තමා ඉදිරියේ කීමට ඉතිරි වූ අනුගාමිකයන්ට ඔහු තහනම් කළා ආරාමයේ කෙසේ වෙතත් අන්තිමේදී ඔහු තීරණය කළා බුදු හිමියන්ගේ බලපෑම නවත්වන්නට බුදු හිමියන්ට හානියක් කරන්නට මොකක්ද ඔහුගේ සැලැස්ම වුණේ පුන්න හිමි විමසයි මේ ගුරුන්ට සිටියා චින්චි මානවිකාව කියා ගෝලී ඇය ඊටාම සුන්දර තරුණිය ඇය ගුරුන්ට ඊටාම භක්තිවන්ත ගැහණියක් මේ නිසා ඇය ගුරුන්ගේ අදහසට එක පාරම කැමති වුණා ඔහු ඇයට කීවා මාව සැබවින්ම විශ්වාස නම් මගේ දර්ශනය අදහනවා නම් ඔබේ භක්තිය ඔප්පු කරන්නට මන් ඔබට අවස්ථාවක් දෙන්නම් කියා මේ මායාකාර ගුරුන් හැම විටම ගෝලයන්ගේ පක්ෂපාතීත්වය බැලුවේ ඒ විදියටයි ඒ විදියටම තමා ඔවුන්ව සසුන්ගත කරන්නේ මා හිතන්නේ මේ දෙරිවියටත් උනේ ඒ ටිකම තමයි යයි කියමින් විශාඛාව විස්තර කරයි ඇය කීද අතීතයේ සිදු බව දන්නා රහතුන් වහන්සේලා එකඟත්වයෙන් හිස් සලති චින්චි මානවිකාව නගරයේ කීප දෙනෙකුටත් කීවා ගෞතම බුදුන් මා සමග ආදරේ බැඳිලා හැබැයි කාටවත් නම් කියන්නට එපා කියා කොයිතරම් නිර්ලජ්ජිත ක්‍රියාවක්ද ඇය මේ බොරුව මාස 3-4ක්ම දෙකටම කරගෙන ගියා බුදුන් වහන්සේ මේ තරුණිය සමග පෙම් සම්බන්ධතාවක් ඇති කරගත්තා යන ඕපාදූපය පැතිර ගියා ඇය තමා දරු ගෙබින් යුතුයයි පෙන්වන්නට උදරය වටා රෙදි පටි බඳින්නට වුණා මාස 8ක් 9ක් ඇය තව තවත් රෙදි බඳිමින් උදරය ලොකු කළා ඒ හැම විටම දරුවාගේ පියාණන් බුදුන් වහන්සේයයි ඇය කියා සිටියා චින්චි මානවිකාව තම දෑත දෙපය උදුම්වවා රතු කරගන්න විදියකුත් හදාගත්තා ඇය හැම විටම විහිසින් වාගේ පෙන්නවා ඇය ප්‍රසූතයට ආසන්න ගැබිනියක් වාගේ රඟපෑවා එක් රාත්‍රියක ඇය බුදු හිමියන් දහම් දේශන අතර ආරාමයට පැමිණියා බුදු හිමියන් සිටියේ භික්ෂූන් පිරිසකට හා දායක දායිකාවන්ට ධර්මීය දේශනා කරමින් ඇය බුදුන් වහන්සේ වෙතට ඇවිත ගින් එක එල්ලීම උන්වහන්සේගේ දෑස් දෙස බලා කීවා දැන් මා ගැබිනියක් නිසා මාගෙන සොයා බලන්නේවත් නැහැ නේද ඔබට ඕනේ ඔබේ සතුට හා සැපත පමණයි මේ දරුවාගෙන බලන්නේ නැද්ද කියා බුදු හිමියන් සංසුන්ව කීවා සොහොයුරිය
ඔබ සත්‍යය පවසනවාද කියා දන්නේ ඔබත් මමත් පමණයි කියා. ඔව් ඒක හරි අප දෙන්නා පමණක් දන්න දේ අනිත් අය දන්නේ කොහොමද කියා චින්චි මානවිකාව ඇසුවා. විශාකා මදකට නතරව යලිත් කතා කරයි මේවන විට මන් කෙතරම් කෝපගෙනද කියා කාටවත් හිතා ගන්නට බැහැ. මන් නැගිට ඇය දෙසට ගිහින් මූණටම ලන්නුණා. මම ඇගේ නිකටින් අල්ලා මුහුණ මා දිහාවට හැරෙව්වා. මන් කීවා මන් නුඹට මිනිත්තු පහක් දෙනවා බුදුන් වහන්සේගෙන් සමාව ඉල්ලන්නට. නුඹත් මාත් දෙන්නාම දන්නවා නුඹ කියන්නේ මුසාවක් බව. කර්මය පල දෙන්නට කලින් මේ දැන්ම උන්වහන්සේගෙන් සමාව ඉල්ලන්න කියා. ඇය හිටගෙන වෙවුලුවා. ඇගේ බොරුව මා දන්නා බව ඇයට තේරුණා. ඒ ඇස්වලින්ම ඇයට මගින් ගැලවී යන්නට බැරි බව ඇයට වැටහුණා. එක පාරටම ආපසු හැරි ඇවිද යන්නට හැදුවා. ඒත් මන් ඇයව නැවැත්තුවා. ඇය බොරු බඩක් බැඳගෙන ඉන්න බව මට තේරුණා. මං ඇගේ උදරයට අත තිබ්බා. ඇය පැනලා යන්නට හැදුවා. ඒත් මන් තදින්ම අල්ලන් හිටියා. ඇය බඩ බැඳගෙන සිටි කඹයක් ලිහිල්ුණා. අර රෙදි පොට්ටනිය ඇගේ රෙදි පිළි යටින් බිමට වැටුණා. මන් ඒ රෙදි ටික අහුලලා ඇසුවා මේ නුඹේ මැදරුවද කියලා. ඇය කොයිතරම් ඉක්මනට එතනින් දුව ගියාද කියතොත් හරියටම ගින්නකින් බේරෙන්න දුවනවා වගේ. බුදුන් වහන්සේට අපහාස කරන නුඹ මහා නපුරු ගැහණිය, විලිබිය නැති බොරුකාරිය ආදිය කියා මග දිගටම මිනිස්සු ඇයට කෑ ගැසුවා. ඇය ඉක්මනින්ම දුවගෙන ගියා. ඇයට මොනවා වුණාද කවුරුවත් දන්නේ නැහැ. ඇය දැකපු කෙනෙක්වත් ඇගෙන අහපු කෙනෙක්වත් සොයා ගන්නට බැරි වුණා. හරියට මහ පොළවට ඇය ගිලා බැස්සා වගේ යයි කියමින් විශාකාව සුසුම් හෙළුවාය. ඒ ගැහණිය දුව ගියාට පස්සේ බුදුන් වහන්සේ සත්‍යයේ ගුණ නැති නපුරු තැනැත්තා ඊළඟ භවයකින සියලු බලාපොරොත්තු සුන් කරගන්නවා යයි දේශනා කළ බව ආනන්ද හිමි පවසයි. ඇයව එතනට ඇද දෙමු ඒ පරිප්‍රාජකයාගේ කර්මය මොන වගේ වේවිද? පුන්න හිමි අසයි. මෙතන කාටවත් මතකද සුන්දරීගේ සිද්ධිය? මහා කස්සප හිමි විමසයි. ඒ සිද්ධියත් කාටවත් අමතක වන්නේ නැති සිදුවීමක්. ඇයත් කරදර ගොඩක් සිදු කළා යැයි ආනන්ද හිමි කියයි. ඒ ගැන විස්තරයක් ඔබ වහන්සේම පවසනවා නම් ඉතාමත් හොඳයි කියා මහා කස්සප හිමි ආනන්ද හිමියන්ගෙන් ඉල්ලීමක් කරයි. ඔය ආකාරයට පිරිස අඩු වී ගිය තවත් පිරිවැජි කණ්ඩායමක් බුදු හිමියන්ට බොහෝමසේ ඊර්ෂ්‍යා කළා. බුදු හිමියන්ගේ නමට කැළලක් වන්නට යමක් කළේ නැත්නම් ඒ අය හිතුවා තමන් නැති වෙලාම යාවි කියා. අර චින්චි මානවිකාවගේ පිරිස කළා වගේම වැඩක් ඒ අයත් සැලසුම් කළා. ඒ අය යොදාගත්තේ සුන්දරී කියා ලස්සන තරුණිය යැයි කියමින් ආනන්ද හිමි එම සිද්ධිය විස්තර කරන්නට පටන් ගනී. සුන්දරී බොහොම දක්ෂ කාන්තාව. ලොකු කලපගෑනියක් කරන්නට ඇගේ සුන්දරත්වය උපයෝගී කරගත්තා. ඇය ජේතවනාරාමයේ දිහාවට ඇවිදගෙන යනකොට මිනිස්සු ඇසුවා කොහේද යන්නේ කියා. ඇය කීවා මන් ජීවත් වන්නේ ගෞතම බුදුන් එක්ක සුගන්ධ කුටියේ. මන් දැනුත් යන්නේ එතනට කියා. ඇය මේ විදියට දින තුනක්ම ගමන් කළා. ඉතින් බුදු හිමියන්ට ගැහණු කෙනෙක් ඉන්නවා යන රාවය බොහෝ ඉක්මනට පැතිරී ගියා. ඇය බුදු හිමියන් සමග ඉතා සුහද සමීප සම්බන්ධතාවක් තියෙන බව පෙන්වන්නට ඒ කටයුතු කරගෙන ගියා. මුළු සැවැත් නුවරම මේ ප්‍රචාරය
ඇවිලී ගියා විශාකා ඔබත් මේ ප්‍රචාර නැති කරන්නට උත්සාහ කළා නේද ඒ උනාට එය ලැව් කින්නක් වගේ පැතිරිලා ගියා ධනංජය පවසයි ඇත්තෙන්ම මන් පුත්කලකව ගිහින් සුන්දරීට කතා කළා ඒත් ඇ මා එක්ක කතා කළේ නැහැ ඇය මගේ මූණටම හිනා වෙලා යන්නට ගියා විශාකා පවසයි දින 3ක් මේ ප්‍රචාරය පැතිරී ගියාට පසු අර පිරිවැජියන්ගේ නායකයා මිනි මරුවන් කණ්ඩායමක් යෙදුවා සුන්දරීව මරා දමන්නට ඊළඟට ඔවුන් ඇගේ සිරුර ජේතවනාරාමයේ ළඟ කසල ගොඩකට දැම්මා පසුව රාත්‍රියේ සුන්දරි අතුරුදහන් වුණාය කියා හැමතැනම සොයන්නට වුණා පසුවදා මල සිරුර සොයාගත්තා නුවර හැමතැනම සුන්දරීගේ මිනි මැනුම ගැන කතාව පැතිරී ගියා හැමෝම කතා උනේ ඇ සමග බුදු හිමියන්ගේ තිබූ සම්බන්ධතාවය හංගන්නට කරපු මිනි මැරුමක් කියලයි ආනන්ද හිමි පවසයි භික්ෂුන් වහන්සේලා බුදු හිමියන් ළඟට ගින් කීවා පිරිවැජයන් උන්වහන්සේට අපහාස කරන්නට කරපු දේ ගැන ඒත් බුදු හිමියන් පැවසුවා ඒ අයට මෙහිම කියන්න කියා ආනන්ද හිමි පවසයි නපුර කරමින් තමා එය නොකලායයි කියන අයත් අපාගත වෙනවා ඒ දෙදෙනාම නපුරම කරන බැවින් ඊළඟ භවයේ අගතියේම දුක් විඳිනවා කියා මා කතරම් කැළඹුණාද කිවහොත් අපි වෙන නුවරකට යමුයි කියා මා බුදු හිමියන්ට යෝජනා කළා බුදු හිමියන් ඇසුවා ආනන්ද ඊළඟ නුවරත් අපට ඕම සිද්ධියක් වුණොත් ඔබ මොකද කරන්නේ කියා මා කේවා ස්වාමීනි අපි තවත් නගරයකට යමු කියා බුදු හිමියන් මදක් නැවති කේවා ආනන්ද සටන පුහුණු කරපු ඇතෙක් හැම අතින්ම හි ප්‍රහාර ආවත් ඒ ඇතා පසුබසින්නේ නැහැ භික්ෂූන් වූ අපත් ඒ ඇතාසේ විවේචනවලට මුහුණ දෙමින් වැරදි අවබෝධයන් පැහැදිලි කරමින් ඉදිරියට යා යුතුය කියා මේ වගේ බොරු ප්‍රචාර දින 7කට වඩා පවතින්නේ නැහැ බුදු හිමියන්ට හෝ රහත් නමකට විරුද්ධව කරන දෝෂාරෝපණ ඉක්මනින්ම එලිදරව් වෙනවා බුදු හිමියන් පැහැදිලි කළ බව ආනන්ද හිමි පවසයි ඒ වෙනකොට රජතුමා නියෝගයක් නිකුත් කළා මේ මිනි මෙරුම ගැන සෝදිසි කර බලන්න කියා ඉක්මනටම ඒ සේවකයන් වැරදි කරුවන් සොයාගත්තා සුන්දරි මිනි මරුවන් අතින් මෙරුම් කෑ බව රජතුමාට වාර්තා කළා රජතුමා ඒ මිනිසුන්ව අධිකරණයට කැඳවෙව්වා ඒ අය පාපොච්චාරණය කළා අර පිරිවැජයන් සුන්දරීව මරා දමන්නට කියා තමන්ට මුදල් දුන් බව රජතුමා ඒ අයට කීවා නගරේ හැමතැනම ගිහින් හඬ නගා ඇත්ත කියන්න කියා ඉතින් ඒ අයත් සුන්දරීව මෙරුවේ අප තමයි අප නිකරුණේ ගෞතමයන්ට නිග්‍රහ කළා බොරු කීවා අප කීර්තියට පත් කළා ඒ භික්ෂූන් වහන්සේලා බුදු හිමියනුත් නිර්දෝෂයි අපි වැරදි කරුවන් කියා හැමතැනම හඬ නගා කීවා කුමාර කස්සප හිමියනි අද ඔබ වහන්සේ බොහෝ නිහඬයි ඔබේ කතාව කියන්නට ශක්තිය එක් රැස් කරගත්තාද යැයි මහා කස්සප හිමියන් අසයි ඇත්තෙන්ම මන් මෙනෙහි කළේ පාපයේ බලපෑම් වලට හසු වූවන් ඒ ආකාරයෙන්ම ජය ගන්නට කොයිතරම් නොනවතීම කටයුතු කරනවාද කියායි කුමාර කස්සප හිමි පවසයි එය හොඳ කියමන බුදු හිමියන්ගේ දේශනාවට අනුව නම් හැම විටම පෞකල අය පරාද වුණා ඔබේ දිවියත් හොඳ උදාහරණයක් විශාකාව පවසයි ඔබ තුමිය මගේ ජීවිතයේ මුල සිටම දන්නවානේ ඒ අවුරුදු 30කට පෙරදී මගේ මවට අවශ්‍ය හැම විටම ඔබ දුන් සෙනෙහස මිතුදම මා ඉතාම කෘතගුණයෙන් අගය කරනවා යයි කුමාර කස්සප හිමි පවසයි හරි වේලාවට
හරිතන සිටිය නිසානේ එහෙම උනේ ඔබ වහන්සේගේ මෑණියන් මගේ ජීවිත කාලය පුරාම කල්යාණ මිතුරියක් වුණා ඇය නැතිවීමේ පාඩුව මට හැම විටම දැනෙනවා යයි විශාඛාව පිළිතුරු දෙයි විශාඛාගේ දැස් කඳුලින් පිරෙන්නේ කුමාර කස්සප හිමියන්ගේ මෑණියන් සිහිපත් වීමිනි ඇය වියෝවි වසරක් පමණ ගතව ගොස්ය මගේ මව ධනවත් වෙලෙන්දෙකුගේ දියණිය ඇයට මුල පටන්ම උවමනා උනේ සිල්වත් ජීවත් වීමටයි නමුත් ඇගේ පියාගේ සැලසුම් වලට ඇයට අවනත වන්නට සිදු වුණා ඔහු කියා සිටියා ඇය තම මිතුරු ධනවත් වෙලෙන්දෙකුගේ පුත්‍රයෙකු හා විවාහ විය යුතු බව ඇයට එය ප්‍රතික්ෂේප කරන්නට බැරි වුණා යයි කුමාර කස්සප හිමි සිය පුවත විස්තර කරයි ඉතින් ඒ දෙදෙනා විවාහ වුණා මුලදී මගේ දෙමාපියන් ඉතා සුහදව විසුවා ඇය විවාහ වී ටික කලකින් තේරුණා ඇයට විවාහ වී විසිය නොහැකි බව ඇය මගේ පියාට කීවා තමාට සසුන් ගත වන්නට ඕනෑ බව ඇය ඒ සිල්වත් ජීවිතයට කොයිතරම් ඇලුම් කළාද කියතොත් ඒ වෙනුවෙන් ජීවිතේ පුදන්නට උනත් ලැහැස්ති වුණා මගේ පියාණන් කරුණාවන්ත කෙනෙක් ඇගේ ඉල්ලීමට ඔහු ඉඩ දුන්නා යයි කුමාර කස්සප හිමි පවසයි විශාඛාව මාගෙන් ඔය ඉල්ලීම කළානම් මා හිතන්නේ නැහැ මන් එයට ඉඩ දේවි කියා ගරු කුමාර කස්සප හිමියනි ඔබේ පියාණන් ඉතාම උතුම් පුත්කලයෙකු බවයි මගේ වැටහීම ධනංජය පවසයි විශාඛාව සිය සැමියා දෙස හෙලන්නේ ආදරය හා සෙනෙහස පිරි බැල්මකි විශාඛාව හා ධනංජය සිටුතුමා අතර ඇති දිගු කාලීන සැබෑ සම්බන්ධතාව රහතුන් වහන්සේලාට පෙනෙන දෙයකි දරුවන් 20 දෙනෙකු ලද පසුත් ඒ බැඳීමේ අඩුවක් නැත ධනංජයගේ කාරුණික වදන් අගය කරමින් හිසසලා කුමාර කස්සප හිමි යලි තම කතාවට අවතීර්ණ වෙයි අවාසනාවකට මෙන් මගේ මව පියාගෙන් වෙන් වූ පසු සරණ සොයා ගියේ දේවදත්ත හිමියන්ගේ යටතේ තිබූ මිහිණි ආරාමයකටයි සති කිහිපයකට පසු මගේ මව තීරුම් ගත්තා තමා ගැප්ගෙන ඇති බව මේ බව දේවදත්ත හිමියන්ට කී සෙනින් උන්වහන්සේ කොරිරු ලෙස මගේ මෑණියන්ව එළවා දැම්මා මගේ මව දැන් තරුණ ගැබිනි භික්ෂුණිය ඇය දේවදත්ත හිමියන්ගේ මිහිණි ආරාමයෙන් පිටවී බුදුන් වහන්සේගේ භික්ෂුණීන් සිටින ආරාමයකට ගියා ඇගේ දරු ගැබගෙන ඒ භික්ෂුණීන් බුදු හිමියන්ට සැලකලා උන්වහන්සේ උපාලි හිමියන්ට කීවා මේ ගැන විමසා බලා තීරණයක් ගන්න කියා මන් ඒ සැනින්ම විශාඛා උපාසිකාවට කතා කර කීවා ඔබේ මවගේ පිළිසිඳ ගැනීම සිදු වූයේ මහන වීමට පෙරද පසුවද කියා සොයා බලන්න කියා උපාලි හිමි පවසයි එවිට තමයි මට ඔබ වහන්සේගේ මෑණියන් මුලින්ම මුණගැසුනේ එදා ඇය ඊටාම බියටපත් වෙලයි හිටියේ හරිම ලැජ්ජාවෙන් හා වේදනාවෙන් ඇය කීවා ඔබ වහන්සේගේ පියාණන්ගෙන් වෙන්ව යන්නට පෙර ආතුව එක්ව සිටි බව එයින් පසු ඔහු හෝ වෙනත් කිසිම මිනිසෙකු සමග සිටියේ නැහැ කියා ඇගේ මොහොන දෙස බැලූ ගමන් ඒ අහිංසක බැල්මෙන්ම මා තේරුම් ගත්තා ඇය කියන්නේ ඇත්ත බව ඇගේ කටහඬෙත් ඒ සත්‍යතාව රැඳුණා යයි විශාඛාව පවසයි ඒ තොරතුරු බුදුන් වහන්සේට සැලකල විට උන්වහන්සේ ඔබ වහන්සේට ප්‍රශංසා කළා මට මතකයි විශාඛා පවසයි ඔබ වහන්සේ දැන් දන්නවානේ ඔබ වහන්සේගේ මෑණියනුත් මමත් සහෝදරයන් වාගේ ඇය මියෙන තුරාම අපි හිටියේ ඒ විදියටයි
मगे दरुवन उपदिन बहो वारवल एय मट उदव्वट लंग सिटिया एयत धनंजय सिटुतुमा इकिनेका सुहदव मितुरन्व सिटीमत मट सतुटक उना यै विशाखा पवसाई मन ओब वहांसेगे पियाव टिकक देन हंदुना गत्ता ईलंगट ओहु मियेने विट ओब वहांसे एक वयस बिलिंदे यै धनंजय सिटु पवसाई मट वयस हतवन तुरु पसेनदी कुसुल रजु माव कुमारेक्से हदा वडा गेनीमत मगेम वासनावा यै कुमार कस्सप हिमी पवसाई एय निसा तमै ओब वहांसेट कुमार कस्सप यन नम तिब्बे बुदुन वहांसे तमै कुमार किया नम कले ए कुडा दरुवेक निसाद कुमारेक निसादै मानम हरियटम दन्ने नहे यै आनंद हिमी पवसाई विशाखा कथा कराई स्वामीनी ओब वहांसे हरिम सुरतल लस्सन कुमारे उपन मोहतेम हरियट रनिन कल पुंचिम पुंचि प्रतिमावक वगे ओब वहांसे गे मेनियन ओब वहांसेट हरियट आदरय कला बुदुन वहांसे ओब वहांसेव हदा वडा गन्नट रजतुमाट पेवरीम गेन एय इताम सतुटु उना ओबव हदा वडा गन्न ओब वहांसे वटेटम बुदुन वहांसे एतुलुव भिक्षु भिक्षुनी समाजयक्म हिटियाने वयस हतेदी मन सामनेर नमक उना एतकोट मुलु संग समाजयम मगे पौल बवट पत्तुना मट वरिन्वर मगे संग पियवरुन समग गमन गन्नट इड लबुना ओब वहांसेला हेम दिनाम किरिही मगे एति कृतज्ञतावे किया निम करन्नट बह यै कुमार कस्सप हिमि पवसन्ने पुलुल सिन्हावकिनि बुदुन वहांसेट अपहास दोषारोपण बहो विट लबीम गेन अप कल साकच्छाव अवसन करन्नट उन वहांसे कीम देशनाव मट मतक उना यै महा कस्सप हिमि कियाई ओब वहांसे कियन्नट हदन दे मम दन्नवा आनंद हिमि पवसाई माहितन्ने एक वतावक सेवेत नुवरदी बुदुन वहांसे पेवसुआ महानिनी मा लोके समग एरिहि वन्ने नहे नमुत लोकय मा समग एरिहि विनवा धर्मेहिम जीवत्वन्ना लोवेहि किसी अयकु केरिहि एरिहि वन्ने नहे किया बुदुन वहांसे की कीर्तियट उन वहांसेट कोई तरम ईर्ष्या कार्यांगे इदिवादिकम अपहास गेरहुं आवत उन वहांसे किसी विटक नरक सितुए नहे उन वहांसे ए अवस्थावल दी ए आयट धर्मे देशना कला उन वहांसे वाद विवाद कले नहे किसी विटक कोप गत्ते नहे किसी विटक पलिगन्नट सितुए नहे किसी विटक काटव दनुवं कले नहे यै केमिन महा कस्सप हिमि पवसाई ए देवल उन वहांसे कलानम उन वहांसे सम्मा संबुदुवरे कुवन्ने नहे एहमनम ओब वहांसेला किसिवकुत रहत्वन्ने नहे अपि उन वहांसेट कोई तरम नय गेतिद यै विशाखाव पवसाई माहितन्ने मे अपे हमुवीम नवत्वन्नट सुदुसु तेनक्कियाय अपगे विशेष अमुत्तन्ट मन कृतज्ञतावय पल करनवा महा कस्सप हिमि असुरिन नगिट कथा कराय ओब वहांसेलाट अवसि ओनेम विटक मट एरयुम करन्न यै विशाखाव पवसाय महा कस्सप हिमियन बुदुन वहांसेगे अग्र उपासिकावहा सिनासी एट आशीर्वाद कराय රහතුන් වහන්සේලා ඉදිරියේ වැඳ වැටෙන විශාකාවත් ධනංජය සිටුතුමාත් උන් වහන්සේලාගේ දෙපා අල්ලා වැඳ ගෞරව දක්වති.